මගේ නම මහේෂි හිමි පෙරේරා කරුණාරත්න. මම දැනට ජාතික රක්ෂණ භාර අරමුදල් මණ්ඩලයේ සේවය කරනවා. ඒ වගේම තමයි මම සීමා ලෙවල් දෙකක් දැනට කරලා තියෙනවා. සහ මට 1 year experience තිබ්බ ෆයිනෑන්ස් කම්පැනි එකක. ඉතින් මම මේක Facebook එකේ තමයි දැක්කේ, European Nations Campus එකේ මෙහෙම දෙයක් පෝස්ට් ග්‍රැජුවේට් ඩිප්ලෝමා දෙනවා කියලා. ඉතින් මං එයාත් එක්ක ගොඩක් කල් කතා කරලා කෝඩිනේට් වෙලා තමයි මම මේකට යොමු වුණේ. මං පෝස්ට් ග්‍රැජුවේට් ඩිප්ලෝමා එකක් කරලා ඇකවුන්ටිං ඇන්ඩ් ෆයිනෑන්ස් වලින් දැන් මං කම්ප්ලීට් කරලා තියෙන්නේ. පාර්ලිමේන්තුවේ බොහොම මිත්‍රශීලී, ඕන වෙලාවක කොයි වෙලේ කෝල් කරත් ඕන වෙලාවක හැමදේම සපයලා දෙනවා. ඇත්තටම කරන වටිනම කෝස් එකක්.